to my party, we're just getting started. A life is a dream or a nightmare scarring. Hand me a drink cause I think I'm going all in. Get me a shrink who can catch me when I'm falling. අයිබෝන් කියලා පිළිගන්න ඔයාලා හැමෝම US Game YouTube channel එකට. අදත් මම ඔයාලා වෙනුවෙන් අලුත් unboxing වීඩියෝ එකක් අරගෙන ආවිල්ලා ඉන්නවා. අද මම ඔයාලට අරගෙන ආවිල්ලා තියෙනවා ඔයාලගේ ගෙදර තියෙන desktop එකට laptop එකට වෙන්න පුළුවන්. ඒ වගේම keyboard mouse වල තියෙන කුණු දූවිලි වලට තියෙන එකම විසඳුම. මේ වීඩියෝ එකෙන් අද ඔයාලට 4-in-1 mini vacuum cleaner ගැන විස්තර දැනගන්න පුළුවන්. ඔයාලා අතේ තියෙන ඉතාම සුළු මුදලකට මේ vacuum cleaner එක ඔයාලා ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. මම පහළ දාලා තියෙන description එකේ link එකට ගිහිල්ලා. අපි එනම් තවත් වැඩි කතා නැතුව ඉක්මනටම යමු වීඩියෝ එකට. Yeah, straight to the face, and I wanna get lost. I'm sick of this place, don't know how to stop when I'm feeling this way. So I'm taking 6 shots till I'm feeling okay. I think I'm going crazy, don't think I'll get home safe. So I'm taking 6 shots all straight to the face. I'm taking 6 shots, are you coming with me? I'm taking 6 shots. ඔයාලට පේනවා ඇති අපි මෙන්න මේ විදිහට box එක ගත්තාම මේ box එකේ උඩින් ගහලා තියෙන 4-in-1 vacuum cleaner portable mini home and car කියලා. USB port එකකින් මේක charge කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි මේ box එකේ ඉස්සරහා තියෙන්නේ. මෙන්න අපි පැත්තට හරවගත්තට පස්සේ මේ vacuum cleaner එකට හම්බෙන cable set එක තියෙනවා. USB charger එක. වගේම මේ cleaning කරන cable එකක් තියෙනවා. box එකේ පිටිපස්සේ brush and mod කියලා දාලා තියෙනවා. උඩින් වලට වෙන රිවර්ස් බ්ලෝවරින් කියලා තියෙන මේකේ බ්ලෝවරින් එකකුත් තියෙනවා. ඇත්තටම vacuum cleaner එකට බ්ලෝවරින් එකක් වෙනවා කියන්නේ ඇත්තටම හොඳයි. මොකද ඇස්සේ තියෙන කමාරක් වුණ අපිට ගන්න බැරි බ්ලෝවර් කරලා ඊට උඩට උලම් පාට විසිනනට ඊට පස්සේ vacuum කරන්න පුළුවන්. මේ පැත්තෙන් තියෙනවා brush mode කියලා තියෙනවා. ඊට පස්සේ යටින් දාලා තියෙනවා රිවර්ස් බ්ලෝවරින් කියලා. කියලා තියෙනට vacuum එකත් එක්කම බ්ලෝරින් එකකුත් එනවා. කියන එක තමයි උඩ තියෙන ගහලා 4-in-1 vacuum cleaner dust cleaning lighting කියලා. sorry dust collecting lighting කියලා. හරි අපි එනම් මේ box එක open කරලා බලමු මේ box එක ඇතුලේ තියෙන්නේ මොනවද කියලා. හරි box එක ඕපන් කරගත්තට පස්සේ මෙන්න මේ කැලේ ටික තමයි තියෙන්නේ. බුක් එකක් කියන්නත් බෑ. මැනුවල් යූසර් මැනුවල් එකක් තියෙන මෙන්න මේ වගේ පොඩියට අපිට බලා ගන්න පුළුවන්. චයිනීස් සහ ඉංග්‍රීසි වලින් දාලා තිනවා. හරි අපි යූසර් මැනුවල් එක පැත්තකින් තියාගමු. මෙන්න මේ කැලේ ටික තමයි ඉතින් මේකේ තියෙන්නේ. vacuum cleaner මේකේ මැෂින් එක නම් හොඳට මෙන්න පැකින් කරලා හොඳට තියෙනවා. පැකින් එක මින් කියලා බලාගමු. මෙන්න මේ විදිහට vacuum cleaner එක තියෙනවා. ඒ මැෂින් එක මේකට තමයි ඉතින් මේ කැලේ ටික සෙට් කරන්නේ. මේකට වෙන්න ඕන. මාත් මේ පළවෙනි පාට තමයි මේක යූස් කරන්න අරගත්තේ. හරි බලමු අපි ඉස්සරහට ගිහලා. මේකට තමයි හිතන්නේ dust එක ඇදලා ඉන්නේ. යාලා කියලා තියෙන විදිහට මෙන්න මේ කැලේ අපිට ගලවගත හැකි. ඒ කියන්නේ මෙන්න මේ විදිහට ගලවගෙන මේකට dust එක ඇදිලා ආවට පස්සේ මේක ක්ලීන් කරගත්ත හැකි අපිට වෙනම මේ විදිහට මෙන්න මේ විදිහට සෙට් කරගන්න තියෙන්නේ. මේක අරගෙන මෙන්න මේ විදිහට සෙට් කරගන්න තියෙන්නේ. මේකට තමයි ඉතුරු කැලේ ටික හයි කරගන්න තියෙන්නේ. අපි බලමු කොහොමද කියලා. අපි සෙට් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තියෙනවා. කියන්නේ මේකෙන් පොඩි තැන්වල තියෙන විටන් අරගන්න පුළුවන් මං හිතන්නේ මේ මේක තියෙන විදිහට බ්‍රෂ් එකකුත් තියෙන බ්‍රෂ් එකෙන් අල්ලලා අපිට මේක අරගන්න පුළුවන්.
ඒ වගේමයි මේකේ තව ලොකු එකකුත් තියෙනවා. මේකෙන් පුළුවන් මම හිතන්නේ ගොඩක් ලොකු ඒරියා එකක් ක්ලීන් කරගන්න මේකෙන් පුළුවන්. මේ විදියට මිනි වැකියුම් ක්ලීනර් එක charge කරගන්න මෙන්න මේ වගේ USB කේබල් එකක් දීලා තියෙනවා. අපි ඒක පැත්තකින් තියාගමු. මේකට බ්ලෝ එකක් තියෙන එක තිබ්බ මෙන්න මේක තමයි මම හිතන්නේ බ්ලෝ එකට එන කෑල්ල. බ්ලෝ එකට සෙට් කරගන්නේ බලමු. මේ පැත්තට එන්න ඕන. බ්ලෝ එක තියෙන්නේ මේ පැත්තේ. මේ පැත්තේ තමයි බ්ලෝ එක මම හිතන්නේ සෙට් වෙන්නේ. මේක තමයි මිනි වැකියුම් ක්ලීනර් එක. මෙන්න මේ වගේ. ඇත්තට මේක අතර බරක් දැනෙන්නේ නැහැ. සැහැල්ලුයි. ඉතාමත්ම සැහැල්ලුයි. එහෙනම් අපි ගිහිල්ලා බලමු මේ වැකියුම් ක්ලීනර් එකෙන් ඇත්තටම හොඳයිද කියලා බලන්න. ඔයාලට පේනවා ඇති මම මෙතන පොඩි පොඩි කොළ කැටි එකයි ඩස්ට් එකයි තියාගෙන තියෙනවා. අපි බලමු මේ වැකියුම් ක්ලීනර් එකෙන් මේව ඇත්තටම ඇදිලා එනවද කියලා. කියන තරම් හොඳයිද කියලා බලමු මේ වැකියුම් ක්ලීනර් එක. ඔයාලා දකින්න ඇති තිබ්බ කුණු ටික කොළ කෑලි ටික මේ සේරම ටික මේකට ඇදිලා ආවා. අපි මේක එතනින් ගලවමු. බුක්ස් රබර් බුක්ස් එකක් වගේ එකක් තියෙනවා. ඒකෙන් මේ වැහිලා තියෙන කියන්නේ ආපස්සට එන්නේ නැහැ මේ. මෙන්න මේ විදිහට මේ ටික ඔක්කොම මේකට ඇදිලා ආවා. ඇත්තටම හොඳයි. කොළ කෑලි ටික දස් ටික සේරම ඇදිලා මේක ඇතුලේ තියෙනවා. මේක ගලවලා බලමු. මේ විදිහට මේක ගලවලා මේක හලා ගන්න පුළුවන්. දැන් මේක ඇතුලේ තියෙන මේ dust එක තේරම අපිට අයින් කර ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඉතින් මේ කොළ කෑල්ල ටිකයි ඒ ටික අයින් කර ගන්න පුළුවන්. මෙන්න මේ කෑල්ල අපිට එක්ක හොද ගන්න හරි යාලා කියලා තියෙන නම් හොද ගන්න පුළුවන් කියලා තියෙනවා. හැබැයි මම නම් හිතන්නේ මේක හේදුවකින් වැඩි කාලයක් පාවිච්චි කරන්න පුළුවන් වෙයි කියලා. ඔයාලා හොදන්න එපා. මේකේ බ්ලෝවර් එකකුත් තියෙන්නේ. මෙන්න මේ බ්ලෝවර් එකක් තියෙන හින්දා මේකෙන්ම ක්ලීන් කරගන්න පුළුවන් වෙයි. මට මෙතන මේක මේව කරන්න බෑ. මොකද දූවිල්ල ගොඩක් මේකේ බැඳිලා තියෙනවා. ඔයාලට පේනවා ඇති මේ බ්ලෝ එක ඔන් කරලා මේක මේව ගන්න එක හැමතැනම විසි වෙනවා. ඔයාලට පේන්නේ නැති කොළ කෑලි ටික සේරම වගේ විසික් වෙලා ගියා. මේ හොඳ පව එකක් තියෙනවා. හොඳ පව එකක් තියෙන බ්ලෝ එකේ ඒ කියන්නේ ඇත්තටම 80 කීබෝඩ් එකක අස්සේ තියෙන දූවිල්ල අයින් කරගන්න පුළුවන් තරමට හොඳ පව එකක් තියෙනවා. ඔයාලා බලන්න ඇති මේ වැකියුම් ක්ලීනර් එකේ ගාණ කීයද කියලා. ඇත්තටම රුපියල් 2000ක් වගේ වෙන්නේ. ඉතින් රුපියල් 2000කට මේ වගේ වැකියුම් ක්ලීනර් එකක් ඇත්තටම ලාභයි. මොකද ඔයාලට පේනවා ඇති වැකියුම් ක්ලීනර් එක වගේම බ්ලෝවර් එකකුත් තියෙනවා. රුපියල් 2000කට ලාභයි කියන්නේ වැකියුම් ක්ලීනර් එකයි බ්ලෝවර් එකකුත් තියෙන. බ්ලෝවර් එක සාමාන්‍ය අපිට වැඩක් කරගන්න පුළුවන් මේ වැකියුම් ක්ලීනර් එකෙන්. ඔයාලට පේන්නේ නැති කොළ කෑලි ටිකේ dust එක ඇදලා ගත්ත විදිහට ඔයාලට හොඳටම ඔයාලගේ PC එක ලැප්ටොප් එක කීබෝඩ් එක හොඳටම ක්ලීන් කරගන්න පුළුවන්. සාමාන්‍ය කියන්නේ හොඳට වැඩක් ගන්න පුළුවන්. මේ කම්පියුටර් එක ක්ලීන් කරගන්න හොඳටම ඇති. ඉතින් මේ වගේ වැකියුම් ක්ලීනර් එකක් මම කියනවා ඔයාලා අරගන්නේ කියලා. ඔයාලට මොකද charge කරලා ඕන වෙලාවක ඕන තැනකට අරගෙන යන්න පුළුවන්. පහළ description එකෙන් දාලා තියෙන මම link එක. ඒ link එකට ගිහිල්ලා ඔයාලට මේ වැකියුම් ක්ලීනර් එක order කරගන්න පුළුවන්. දරාස් app එකෙන් රුපියල් 2000ක් වගේ පොඩි ගාණක් වෙන්නේ. මෙයාලා offer එකක් දීලා තියෙනවා free delivery දෙනවා කියලා මේ මාසේ. වීඩියෝ එක ගැන නම් අදහසක් දීගෙන යන්න. අදට මම ඔයාලගෙන් සමු ගන්නවා. තවත් මේ වගේම අලුත් වීඩියෝ කරගෙන ඉක්මනින්ම ඔයාලා අතරට එන්න බලාපොරොත්තු වෙනවා. මගේ channel එක subscribe කරන්න, like එකක් දාන්න, comment එකක් දාගෙන යන්න. ඉක්මනටම මම ඔයාලා අතරට එන්න බලාපොරොත්තු වෙන අදට සමුගෙන යනවා. අමතක කරන්න එපා. අනිවාර්යෙන්ම like එකක් දාලා subscribe කරනවා මේ channel එක. ඔයාලා හැමෝටම සුබ දවසක්.